හරි මේකයි සීන් එක. හරිද? දැන් ඇත්තටම මම බලාපොරොත්තු වුණා මේ LMG ලා, ඒ කියන්නේ මම හිතුවා ඉතින් පොඩ්ඩක් මට රිප්ලයි කරයි කියලා. ඒ සීන් එක ඉතින්. ඒක පොඩ්ඩක් මේ ඊට වඩා හොඳට මම බලාපොරොත්තු වුණා ඇත්තටම. ඒ කට්ටිය අහනවා ඒක මේක මේ ෆේක් එකක්ද කියලා. ඇත්තටම මේක ෆේක් බීෆ් එකක් නෙමෙයි. ඔව් ඇත්තටම. හරිද? මේක ෆේක් බීෆ් එකක් නෙමෙයි. මෙතන මම වෙච්ච දේ වෙච්ච සීන් එක කියන්නම්. මේ මම දැක්කා වීඩියෝ එකක් මේගොල්ලෝ LMG ලා ලයිව් ඇවිල්ලා මොනවාද කියනවා. ඒ අස්සේ මගේ නමත් කියලා ඉවරලා, ඒ කියන්නේ මගේ අර මේ මගේ නේම් කෝල් කරනවා. ඔව්. මං නම කියලා මට මොනවාද කියනවා. ඔව්. ඊට පස්සේ ඉතින් ඒ කියන්නේ මම දන්නෙත් නෑ මොකද්ද හේතුවක් කියලා. හරිද? හේතුවක් මොකුත් මම දන්නෙත් නෑ. මොකද මේ මිනිස්සුත් එක්ක හොඳට අපි කතා බහ කරගෙන හිටියා. එහෙම ඉඳලා තමයි එකපාරටම මේ දැන් මම බලනකොට මේ එකක් දාලා. මම දන්නේ නෑ ඒගොල්ලෝ මම ඒකයි අහන්නේ මේ සිහියෙන්දෝ අසිහියෙන්දෝ කියලා. මම දන්නේ නෑ ඒගොල්ලෝ මේ ඒ කියන්නේ ඒගොල්ලෝ ඒක අවබෝධයෙන්ද කරේ නැත්තම් ඒ කියන්නේ මේ අනවබෝධයෙන්ද කියලා. අනවබෝධයෙන්ද කියලා. ඒ කියන්නේ මම දන්නේ නෑ. මම ඩිස් එකෙත් ඒකයි අහන්නේ සිහියෙන්දෝ අසිහියෙන්දෝ. ඒ කියන්නේ මේකෙන් කොකෙන් හෝ බිච් ගේම් ඔන්. හරිද? ඒකයි සීන් එක. ඒ කියන්නේ දැන් මේ සිහියෙන් කරත් අසිහියෙන් මොකද මම ඒගොල්ලන්ට ඒ විදිහට රිප්ලයි එකක් දාන්නේ. ඒගොල්ලෝ මට නේම් කෝල් කරලා දෙන හින්දා. නැත්තම් ඒ කියන්නේ මට අවශ්‍ය නෑ ගිහිල්ලා ඉවරලා මේ මිනිස්සුත් එක්ක නිකන් ප්‍රශ්න දාගන්න. ඒ කියන්නේ මට එහෙම අවශ්‍යතාවයක් නෑ. ඒ වුණාට ඉතින් දැන් මේගොල්ලෝ මේ පබ්ලික් එකේ මගේ නේම් කෝල් කරනවානේ. ඉතින් එතකොට පබ්ලික් එකේ ඒ ප්‍රශ්න පබ්ලික් එකෙන් විසඳ ගන්න ඕනේ. ඉතින් ඒ හින්දා තමයි මං රිප්ලයි කරේ. ඒක කට්ටිය මේ ෆේක් ෆේක් කියලා හිතනවා නැත්තම් කට්ටිය මට කියනවා ඒ කියන්නේ පව් එහෙම කියන්නේ. පව් නෙමෙයි ඉතින් පව් කියලා කියන්නේ මේකනේ. ඒගොල්ලෝ තමයි ඉතින් මට ඔව්. කතා කරේ. මට ඒක ගන්න දෙයක් නෑ ඉතින්. මම රිප්ලයි කරා ඒකට. හැබැයි මම ඊට පස්සේ මං බලාපොරොත්තු වුණා ඒගොල්ලෝ ටිකක් රිප්ලයි කරනවා නම් මං ඔయిత වඩා හොඳ එකක් බලාපොරොත්තු වුණා ඇත්තටම. ඒ වගේ ඒ කියන්නේ දැන් ඊළඟ ඒ ආපු හැම එකකම ඒ අර ඒගොල්ලෝ මොකක් හරි කරපු හින්දා තමයි ඒකෙන් ඩෙෆිනට්ලි ඒ කියන්නේ ඔයා ඒක ඉල්ලන්නේ නේද? ඒ කියන්නේ නැතුව හේතුවක් නැතුව නෑ හේතුවක් නැතුව කාටවත් ඒ කියන්නේ මගේ ටොක්සික් ට්‍රැක් එකෙත් එහෙමයි. ඒ කියන්නේ ටොක්සික් ට්‍රැක් එකෙත් මම ඩිස් කරලා තින්නේ. මට ඒ කියන්නේ ඒ හැමෝටම මේ මට හේතු තියෙනවා. ඒ කියන්නේ හේතුවක් නැතුව මම කරලා නෑ. ඒ කියන්නේ ඒගොල්ලෝ මුලින් මට මොකක් හරි අවුල් දෙයක් දාලා තියෙන හින්දා තමයි එක්කෝ වචනකින් හරි නැත්තම් ක්‍රියාවකින් ඒ කියන්නේ එක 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 විදියට මට මොකක් හරි අවුල් එකක් දාලා තියෙන කට්ටිය තමයි මම එතන මේ කියලා තියෙන්නේ. මේ ඒ කියන්නේ දේවා ගේ ගැන මම අහන්නේ. මම ඒ කියන්නේ මම ඒ මම මේක එහෙම දාන්නේ. දැන් මේ මම මේක පැහැදිලි කරන්නේ හොඳයි කියලා මට හිතෙනවා මේ වෙලාවේ. ඒ කියන්නේ ඇත්තටම මම ඒ දේවා කියන රැපර්ගේ මම සින්දුවක් සම්පූර්ණයෙන් මම සින්දුවක් අහලා නෑ. ඔව්. හරිද? ඒ කියන්නේ මම එක සින්දුවක්වත් අහලා නෑ. මම එකපාරක් ඔය මේ මොකක් හරි ඒ කියන්නේ කට්ටියම ඔයාගේ නෑ, word on ඔයාගේ street word on එකේ street එකේ එයාට මම, ඔව්, කතා කරා. එයාව ගේන්නේ මං දැක්කේ එයාව ගේන්නේ කියලා කමෙන්ට්ස් තියෙනවා. තියෙනවා, දැන් ඔව්. එනවා මම දන්නේ නෑ කවුද කියලා. ඔව්. මම ඉතින් මම ඒ කවුද කියලා බලන්න, ඒ කියන්නේ මම හිතුවේ දැන් ඒකේ කට්ටියම කියද්දි ඒ කියන්නේ මම වෙන ප්‍රතිරූපයක් දාවේ මම ගිහිල්ලා බැලුවා කවුද මේ කියලා. ඊට පස්සේ මට ඉතින් අර ඒක ඇහුවට පස්සේ ට්‍රැක් එක මට ඒ කියන්නේ මං මට පොඩ්ඩක් අර අවුල් ගියා, අවුල් ගියා කියන්නේ ඒ කියන්නේ එහෙම නෙමෙයි, මම එයාව මේ මං එයාව මේ එහෙම කරනවා නෙමෙයි, හරිද? ඒ කියන්නේ මට ආපු ෆස්ට් ඉම්ප්‍රෙෂන් එක තමයි මම එතන දාලා දින්නේ. එච්චරයි. ඒ මං ඒක දැන් මෙහෙ ඒ හින්දා මොකද කට්ටිය කියනවනේ මට දේව ඩිස් කරා මම රිප්ලයි කරන්නේ නැද්ද කියලා. බ්‍රෝ ඇත්තටම මම එහෙම සින්දුවක් එයාගේ අහලත් නෑ. ඒ කියන්නේ එක සින්දුවක් මං අහලා නෑ. ඉතින් මම දන්නේ නෑ එයා මට ඩිස් කරාද මොකද්ද කියලා. ඒ කියන්නේ එහෙම සීන් එකක් තියෙනවා. මම ඒකයි කියන්නේ මේ මම ඒක කියන්නේ මං දැක්ක මම අර ටොක්සික් එකේ කියන්නේ මං දැක්ක තැනින් තැන නම් වැටී තියෙනවා නම් අසන්න විසින් කියන ඒවා. ඒවා. ඒ කියන්නේ මම දන්න මම දැක්කා තැන් තැන් වල තියෙනවා මට ඩිස් කරා කියලා කට්ටිය දාලා තියෙනවා. හැබැයි ඒක කියන්නේ ෆෑන්ස්ලා. ෆෑන්ස්ලා කියනවා මේගොල්ලෝ මට මෙයා ඩිස් කරා එහෙම කියලා. ඒගොල්ලෝ මට එහෙම කියලා නෑ. ෆෑන්ස්ලා කියනවා. ඒ කියන්නේ අසන්න විසින් කියන ඒවා. ඊට පස්සේ තමයි මං දැක්ක සැනින් අංකල් ඇංගි කියලා දිස්. ඒ සීන් එක. ඒකේ සීන් එක නේ. ඒක තමයි. ඊට පස්සේ මේ අපි දැන් ප්‍රශ්න පැත්තකට තියලා අපි තව සින්දුවක් කඩමුද? තව එකක් කඩමුද? තව එකක් කඩමු. සැනිඩ ඩිස් කරේ නේම් කෝල් එන්නේ නැතුව කියලා අහනවා. නෑ නෑ මම ඒ කියන්නේ සැනිඩ ඩිස් කරේ නේම් කෝල් එන්නේ නැතුව නෙමෙයි. මේක පොඩ්ඩක් පරණ ප්‍රශ්නයක්. ඒ කියන්නේ මම ඒකයි කියන්නේ. මම සමාව දෙනවා සාමාන්‍යයෙන් ඒත් සමහර නම් තිබිලා හිතේ ඊටාම යටින් කියලා. ඒ කියන්නේ දැන් මම ඕක දැන් ඕක ලියද්දි තමයි ඒක එන්නේ. දැන් මම හිතුවේ ඒ තිබිච්ච අවුල් කෑලි ඒවා මම හිතුවේ ඒවා නෑ කියලා. හැබැයි නෑ කියලා හිතපු සමහර ඒවා මට පොප් අප් වුණා ඉතින්. එක පාරට ඇතුලෙන්. ඒ කියන්නේ මම රිහැබ් එකේ ඉන්න කාලේ සැනි දාපු එක එක පෝස්ට් එහෙම, ඒ කියන්නේ ඒවා ගැන සහ මට එයාගේ වොයිස් රෙකෝඩ් එකක් අහන්න හම්බුණා. ඒ අයි ස්පිනුයි කතා කරන මේ වොයිස් රෙකෝඩ් එකක් එහෙම ලීක් වෙලා එහෙම ඇවිල්ලා මට අහන්න හම්බුණා. එයා ඒකේ කියන කතාව මට එච්චර සෙට් වුණේ නෑ. ඒ කියන්නේ එයා මට කියනවා මේ මගේ මූණට කෙල ගහන්න ඕනේ කියලා. ඒ ඒ ඒ වොයිස් රෙකෝඩ් එකේ තියෙනවා. හේතුවක් නෑ. නෑ ඉතින් හේතුවක් නෑනේ, මම එයාව දන්නෙත් නෑ. මං එයාව දන්නෙත් නෑ. එතකොට හැබැයි ඒ අර ඒකේ කියනවා මේ එයා සැනී කියනවා.